ජීවිතේ අපි හැමෝගෙම කඩාවැටීම් තියෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. කතාවකුත් තියෙනවානේ ජීවිතය කියන්නේ කඳු පල්ලම් සහිත මාර්ගයක් කියලා. කොයි මොහොතේ පල්ලමක් හමු වේද කියන්න අපි දන්නේ නැහැ. මෙන්න මේ කඩාවැටීම් නිසා බොහෝ දෙනෙක්ගේ හිතේ ඍණාත්මක සිතුවිලි ඇති වෙන එක සාමාන්‍ය දෙයක්. මේ සිතුවිලි නිසා අපේ ජීවිතේ තව තවත් කඩාගෙන වැටෙනවා මිස ගොඩ ඒමක් නැහැ. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ ඍණාත්මක සිතුවිලි ගැන. ඒ වගේමයි මේ ඍණාත්මක සිතුවිලි කොහොමද නවත්වන්නේ කියන එක ගැනත් අද අපි කතා කරමු. ඉස්සෙල්ලාම අපි කතා කරමු ඍණාත්මක සිතුවිලි වල තියෙන භයානක පැත්ත. විද්‍යාඥයින් හොයාගෙන තියෙනවා දිගින් දිගටම ඍණාත්මක සිතුවිලි හිතන්න පටන් ගත්තොත් ඒකෙන් අපේ මොළයේ සිතීමට, තර්ක කිරීමට හා මතක තබා ගැනීමට තියෙන ශක්තිය අඩු කරන බව. ඒ වගේමයි ඇල්සයිමර් වගේ භයානක රෝග තත්ත්වයන්ට පත් වෙන්න තියෙන ඉඩකඩ වැඩි කරන බවත්. ඒ විතරක් නෙමෙයි. අපි ඕනම වැඩක දිගින් දිගටම යෙදෙද්දී අපේ මොළයේ ඒ කාර්යයේ ප්‍රවීණයෙක් බවට පත් වෙනවා. මේ නිසා ඔයා දිගින් දිගටම ඍණාත්මකව හිතන්න පටන් ගත්තාම ඔයාගේ ජීවිතේ වෙන ඕනම දෙයක ඍණාත්මක පැත්ත දකින එක ඔයාගේ සාමාන්‍ය ස්වභාවයක් බවට පත් වෙනවා. ඒ වගේම තමයි සමාජයේ අතින් බැලුවත් කිසිම කෙනෙක් කැමති නැහැ ඍණාත්මක සිතුවිලි තියෙන මිනිසුන්ව ආශ්‍රය කරන්න. ගොඩක් වෙලාවට මෙවැනි පුද්ගලයින්ව සමාජයෙන් අයින් කිරීම හෝ කොන් කිරීම සාමාන්‍යයෙන් දකින්න ලැබෙන දෙයක්. ඍණාත්මක සිතුවිලි ඇති වෙන්න හේතු මොනවාද? පළවෙනිම කාරණය තමයි වර්තමානයේ පිළිබඳ කලකිරීම. අපේ සමාජයේ බොහෝමයක් දෙනා පුරුදු වෙලා තියෙන්නේ මේ මොහොතේ තියෙන දේවල් වලට වඩා නැති දේවල් ගැන හිතන්න. තම අවධානය Tamanට තියෙන අඩුපාඩු වලට යොමු කරන්න. උදාහරණයක් වශයෙන් ගත්තොත් මට හොඳ සහකාරයෙක් නැහැ, මට හොඳ සහකාරියක් නැහැ, මට මිල මුදල් නැහැ, යාන වාහන නැහැ. මෙන්න මේ වගේ සිතුවිලි ඔබ තව තවත් කලකිරීමකට පත් කරනවා. ඒ වගේමයි ඔබට ඔබ ගැන තියෙන විශ්වාසයක් මේ සිතුවිලි නිසා නැති වෙනවා. දෙවැනි කාරණාව තමයි අතීතයේ සිදුවීමක් ගැන පසුතැවීම නැත්නම් ලැජ්ජා වීම. අපි හැමෝගෙම ජීවිතවල ආඩම්බර විය නොහැකි නැත්නම් ලැජ්ජා හිතෙන මොනම හෝ සිදුවීමක් වෙලා තියෙනවා. නැවත හරි ගස්සන්න බැරි අතපසුවීම් වෙලක් තියෙනවා. මේ දේවල් ගැන හිතමින් අපි හැම වෙලේම ලැජ්ජා වෙන එකෙන් තව තවත් අපේ මනසේ ඍණාත්මක සිතුවිලි වැඩිවීමක් මිස අඩුවීමක් වෙන්නේ නැහැ. තුන්වෙනි කාරණාව තමයි අනාගතය ගැන බයවීම. නොදන්න දෙයට බයවීම සාමාන්‍ය මනුස්ස ගතියක්, සාමාන්‍ය මනුස්ස ස්වභාවයක්. අනාගතය ගැන මේ මොහොතේ ඉඳලම කල්පනා කිරීම, විවිධ දේ අනාගතය ගැන මවා ගැනීම මිනිසුන්ගේ පුරුද්දක් වෙලා තියෙනවා. මේ දේවල් බොහොමයක් ඇත්ත වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට අනාගතය ගැන බය වෙවි කල්පනා කර කර ඉන්න එකෙන් වෙන්නේ අපේ ශරීරයේ තියෙන ශක්තිය සහ අපිට වැඩ කරන්න තියෙන අපේ වටිනා කාලය නාස්ති කිරීමක් විතරයි. එහෙනම් කොහොමද ඍණාත්මක සිතුවිලි වලින් අයින් වෙන්නේ? පළවෙනිම ටිප් එක තමයි අවධානය වෙනතකට යොමු කරන්න. අවධානය වෙනතකට යොමු කරන එක ඔයාගේ ඍණාත්මක සිතුවිලි වලට ලොකු බලපෑමක් ඇති කරන්න පුළුවන්. ඔයා දිගින් දිගටම ඍණාත්මකව හිතන්න පුරුදු වෙලා තියෙන්නේ ඔයා කිසිම වැඩක් නොකර ඔයාගේ සිතුවිලි වලටම අවධානය යොමු කරමින් ඉන්න නිසා. ඒ වෙනුවට ඔයාට පුළුවන් නම් විනෝදාංශයකදී සින්දුවක් අහන්න, නැත්නම් අලුත් දෙයක් ඉගෙන ගන්න, නැත්නම් ඔයා කැමති ඔයා ආස කරන ඕනම වැඩක යෙදෙන්න ඔයාට ඒක ලොකු උදව්වක් වේවි ඔයාගේ අවධානය සිතුවිලි වලින් වෙනතකට යොමු කරන්න. දෙවැනි ටිප් එක යහළුවන් හෝ පවුලේ අය සමග කාලය ගත කරන්න. ඔයාට හොඳ යාළුවන් ඉන්නවා නම් ඔවුන් එක්ක ඔයා හොඳින් ඔයාගේ කාලය ගත කරන්න. නැත්නම් පවුලේ සමාජිකයන් එක්ක වුණත් ඔයාට පුළුවන් නම් ඔයාගේ කාලය ගත කරන්න. ඒක ඔයාට ලොකු උදව්වක් වේවි ඔයාගේ ඍණාත්මක සිතුවිලි වලින් ඔයාට අයින් වෙන්න. එහෙමත් නැත්නම් හොඳ පොතක් කියවන්න පටන් ගන්න. පොත් කියවීම වගේ දෙයක් වුණත් ඉතාමත් හොඳයි. තුන්වෙනි ටිප් එක ඕනම සිදුවීමක සුබවාදී පැත්ත හිතන්න. දිගින් දිගටම ඔයා ඍණාත්මක සිතුවිලි වලට ඉඩ දෙන්නේ නැතුව ඔයාට පුළුවන් නම් ඕනම සිදුවීමක සුබවාදී පැත්ත හිතන්න. ඔයාට ඒක උඟක් උදව් වේවි ඔයා ඉන්න පසුබෑමෙන් ගොඩ එන්න. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා ඉන්න බ්‍රේක්අප් එක නම් ඔයාට පුළුවන් ඒක ගැනම නොහිතා ඔයාගේ අනාගතේ ඔයාට සපුරා ගන්න තියෙන ඉලක්ක ගැන හිතන්න. ඒ සිද්ධිය නිසා ඔයාට කොච්චර වෙලාවක් ඔයාගේ වැඩවලට ඉතිරි වුණාද කියලා හිතලා ඒ වෙනුවෙන් වැඩ කරන්න පටන් ගන්න. හතරවෙනි ටිප් එක තමයි කිසිම සිදුවීමක් විනිශ්චය කරන්න යන්න එපා. මොකක් හරි ජීවිතේ පසුබෑමකදී බොහෝමයක් අය පුරුදු වෙලා තියෙන්නේ
මේක මගේ කරුමය, මේක මගේ පෞකාරකම, මේක මගේ ලැබීම වගේ සිතුවිලි හිතේ ගොඩනගා ගන්න. මේ වගේ සිතුවිලි නිසා ඔයා තව තවත් කඩාගෙන වැටෙනවා. ඒ නිසා ඔයාට වෙන කිසිම කඩාවැටීමකදී ඔයා ඒක විනිශ්චය කරන්න යන්න එපා. විශේෂයෙන්ම එම සිතුවීම තමන්ගේ තියෙන අඩුපාඩුවක් නිසා වූ දෙයක් කියලා කොහොමටවත් හිතන්න එපා. බොහෝමයක් වෙලාවට අපේ මේ මොහොතේ වෙන කඩාවැටීම් අපේ අනාගතයට ලොකු ආශිර්වාදයක් වෙන අවස්ථා අපේ ජීවිතවල හුඟක් තියෙනවා. අනාගතයේදී ඔයාට හිතේ ඔයාගේ ඒ පසුබෑම ඔයා අනාගතයේ ඉන්න තැනට ලොකු ආශිර්වාදයක් වුණා කියලා. පස්වෙනි ටිප් එක. තියෙන දේවල් වලට ස්තුතිවන්ත වෙන්න. නැති වෙච්ච දේවල්, මගහැරිච්ච දේවල් ගැනම හිත ඉන්න නැතුව තමන්ට තියෙන දේ තමන් ඉන්න තැන ගැන හිතලා සතුටු වෙන්න. මොකද නැති දේවල්, මගහැරිච්ච දේවල් ගැන හිතුවට ගොඩක් වෙලාවල් වලට ඒව හරි ගස්සන්න අපිට බෑ. ඒ වගේමයි නැති වෙච්ච දේවල් ගැන හිතන්න ගිහින් සමහරු තියෙන දේ නැති කරගන්නවා. ඒකෙන් ඔයාගේ ජීවිතේ ඔයා තව තවත් කඩන් වැටෙනවා. හොඳම දේ තමයි ලද දෙයින්, තියෙන දෙයින් ඉන්න තැන ගැන හිතලා සතුටු වෙන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලට සුබ දවසක්.